යාළුවනේ සියලු දෙනාම ටෙකී සුබාස් channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අදත් ගෙනාව ඉතාම වැදගත් වීඩියෝවක්. මම මේ වීඩියෝ එකකින් කියලා දෙන්න යන්නේ කොහොමද අපි නොමිලේ වෙබ්සයිට් එකක් හදාගෙන වෙබ්සයිට් එකට කොහොමද අපිට අවශ්‍ය විදිහට content එක හදාගන්නේ කියලා. ඉතින් මම කලින් කියලා දුන්නා කොහොමද blogger වෙලා නොමිලේ වෙබ්සයිට් එකක් name එකක් දීලා create කරගන්නේ. ඒ වගේම අපිට අවශ්‍ය විදිහට post link එක කොහොමද create කරගන්නේ, web link එක කොහොමද create කරගන්නේ, ඊට පස්සේ web pages කොහොමද වෙබ්සයිට් එකේ ඇක්ටිවේට් කරන්නේ කොහොමද කියලා මම කලින් කියලා දුන්නා. ඉතින් ඒ වීඩියෝ එකේම දෙවෙනි වීඩියෝ එක හැටියට මම මේකෙන් කියලා දෙන්න යන්නේ කොහොමද අපිට අවශ්‍ය විදිහට content එක හදාගන්නේ කොහොමද කියලා. හොඳයි යාළුවනේ, දැන් අපිට මේකේ ප්‍රී ලබා දෙන ටෙම්ප්ලේට් වලට අමතරව මම ඔයගොල්ලන්ට ටෙම්ප්ලේට් එකක් අප්ලෝඩ් කරලා පෙන්නන්නම්. මේක AdSense වලට හොඳට සපෝට් කරන ටෙම්ප්ලේට් එකක්. ඉතින් මම දැනට පාවිච්චි කරන්නේ මේක subashtech.com. ඉතින් ඔයගොල්ලන්ට මේ ටෙම්ප්ලේට් එක මම අප්ලෝඩ් කරලා පෙන්නනවා. ඔයගොල්ලන්ට ඕන නම් මේ ටෙම්ප්ලේට් එක ඩවුන්ලෝඩ් කරන්න මගේ description එකේ දාලා තියනවා link එකක්. ඉතින් මම මේ ටෙම්ප්ලේට් එක කොහොමද කස්ටමයිස් කරගන්නේ කියලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මේක හොඳට AdSense වලට සපෝට් කරන ටෙම්ප්ලේට් එකක්. මේකේ තියෙනවා home page එක, mega menu, tutorials, Canva Pro කියලා මම page එකක් හදාගෙන තියෙනවා. YouTube playlist, YouTube කියලා page එකක් හදාගෙන තියෙනවා. ඉතින් මගේ post මෙන්න මේ විදිහට category කරලා තියෙනවා. ඒ වගේම මම දාන post මේ විදිහට මම හදාගෙන තියෙනවා. ඉතින් මම දාන මේ හැම post එකක්ම මේකේ home page එකේ landing page එකේ මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මේකේ AdSense මේ විදිහට මම approve කරගෙන තියෙනවා. AdSense මේ තියෙන AdSense ads. ඉතින් ඔයගොල්ලෝ මෙතන themes ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේ template එක මේ customize මෙතන down arrow key එක click කරලා restore කරගන්න. ඔයගොල්ලෝ කැමති template එක ඔයගොල්ලන්ට පුළුවන් upload කරගන්න. මේ මම පාවිච්චි කරන එක Maggie premium version. මේක මේ විදිහට open කරලා ඔයගොල්ලන්ට පුළුවන් restore කරගන්න. restore කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ template එක බලා ගන්න. දැන් restore වෙලා ඉවරයි. theme එක view block click කරාම ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ upload කරගත්තු template එක බලා ගන්න. ඉතින් මම පාවිච්චි කරන්නේ Techie Subash මේක මේ template එක customize කරගෙන තමයි මම මේ තියෙන්නේ. ඉතින් කොහොමද මේක customize කරගන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මෙතන image එක මාරු කරලා මේ image එකත් ඔයගොල්ලන්ට කැමති විදිහට මාරු කරලා මේ pages ඔයගොල්ලන්ට ඕන විදිහට හදලා ඒ වගේම content එක ඔයගොල්ලන්ට ඕන විදිහට create කරගන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට pure කියලා දෙන්න. ඉතින් මගේ වීඩියෝ එක අවසානයේ තෙක් නැදී සිටින්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා මම ඔයගොල්ලන් ඉල්ලා සිටිනවා. දැන් අපිට පුළුවන් layout වලට ගිහිල්ලා මේක customize කරගන්න. මෙතන මුලින්ම තියෙනවා thumbnail එක. ඔයගොල්ලන්ට ඕන නම් මෙතනට thumbnail එකක් upload කරගන්න පුළුවන්. මෙතන edit කරන එක click කරලා ඉතින් මම මෙතන කිසිම thumbnail එකක් upload කරලා නැහැ. මේක මම cancel කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතන main header එක මෙන්න මේ thumbnail එක ඔයගොල්ලන්ට පුළුවන් change කරගන්න. මම මෙන්න මේ විදිහට change කරගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් main header එක මේ විදිහට click කරලා ඔයගොල්ලෝ කැමති image එකක් මෙතනට upload කරගන්න. ඉතින් මම මේ විදිහට පෙන්නන්නම් ඔයගොල්ලන්ට upload image from computer, choose file, මෙන්න මෙතන තියෙනවා මම හදාගත්තු images. ඉතින් මේවායේ size එක මම දීලා තියෙන්නේ pixel 286ක් 65ක් 286ක් wide, ඒ වගේම height එක 65යි pixel. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ image එකක් Canva වලින් create කරගන්න. මම දැන් මේක ඔයගොල්ලන්ට upload කරලා පෙන්නන්නම්. දැන් ඔයගොල්ලන්ට පුළුවන් ඕන නම් මේකට title එකක් දාගන්න. ඒ වගේම image එකට අදාළ caption දාගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ image එක ඕන නම් link එකකින් upload කරගන්නත් පුළුවන්. මම දැන් මේක upload කරේ මගේ PC එකේ තියෙන image එක.
මම හදාගත්තු කලින් මේකට ටයිටල් එකක් දාගන්න පුළුවන් කැප්ෂන් එකක් දාගන්න පුළුවන්. දැන් මම මේක සේව් කරලා ඔයගලන්ට මම පෙන්නන්නම්. මේක මෙතන සේව් කරලා දැන් ඔයගලන්ට පුළුවන් මේක view plot කියලා බලා ගන්න. ඔයගොල්ලෝ image එක මෙතනට අවිල්ලාද කියලා අප්ලෝඩ් ලාද කියලා. ඔව් දැන් අපේ image එක පේනවා මේ විදිහට අපි අප්ලෝඩ් කරගෙන තියෙනවා. යාළුවනේ දැන් අපිට මේ කොටසේ මෙන්න මේ image එකයි මෙතන අවශ්‍ය කරනවා අපිට ඔයගලන්ට අවශ්‍ය නම් මෙතනට මෙන්න මේ වගේ ටයිප් කරගන්න පුළුවන්. නැත්නම් copy paste කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ කැමති දෙයක් ඔයගලන්ට මෙතනට ටයිප් කරගන්න පුළුවන්. ඒකට ඔයගොල්ලෝ මෙතන තියෙනවා header featured කියලා. මෙන්න මේ edit icon එක ක්ලික් කරලා ඔයගලන්ට පුළුවන් මෙතනට අවශ්‍ය කරන දේ caption වලටයි title එකටයි කොටස් දෙකකට කරලා ඔයගලන්ට මේක දාගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා easy steps to learn blogging and digital marketing. මම දාලා තියෙන welcome to Techie Subash YouTube channel site learn on YouTube tutorial කියලා. මේක ඔයගොල්ලන්ට copy කරලා හරි type කරලා හරි ඔයගොල්ලන්ට අවශ්‍ය කරන දේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනට මේ විදිහට මෙතනට title එක විදිහට දාගන්න. ඒ වගේම caption එකට ඔයගොල්ලන්ට පුළුවන් ඊළඟ කොටස මෙන්න මේ විදිහට copy කරලා හරි type කරලා හරි මෙන්න මෙතනට caption එක දාගන්න. දැන් අපිට අවශ්‍යයි image එකක් අපි upload කරගන්න. දැන් upload image from computer choose file. ඉතින් මම දැන් හදාගත්තු images වගේක් තියෙනවා. මම මෙන්න මේ image එක ඔයගලන්ට upload කරගන්න පුළුවන්. මේකේ size එක තමයි මේකේ size එක තමයි pixel 2240යි 1260යි. 2240ක් පළල 1260ක් උසට මේක ඔයගලන්ට create කරගන්න පුළුවන්. ඒක දැන් මම ඔයගලන්ට මේ විදිහට අප්ලෝඩ් කරලා පෙන්නන්න. සේව් කරලා ඔයගලන්ට පුළුවන් ඔයගලගේ blog එක view කරලා බලන්න. දැන් ඔයගලන්ගේ ඒ කොටසත් සම්පූර්ණ වෙලා තියෙනවා. ඉතින් මෙතන මේ ads කියන එක අපි off කරලා තියෙන්නේ. ඒක රතු පාටින් ඔයගලන්ට පෙන්නන්නේ. ඊළඟට ඔයගලන්ට තියෙනවා මෙතන image එක හරි මෙතන header featured එක හරි ඔයගලන්ට පුළුවන් pages මෙතනින් edit කරගන්න. ඔයගලන්ට අවශ්‍ය කරන pages ටික මෙතන edit කරගන්න පුළුවන්. monetization යටතේ මෙන්න මේ row එක මම මෙන්න මේ විදිහට හදාගන්න තියෙන්නේ label කරලා convert gmail and mails website කියලා මෙන්න මේ ටික මම label කරගෙන තියෙන්නේ. මම create කරගත්තු post ටික තමයි ඔක්කොම මේ landing page එකේ මේ විතර පෙන්නන්නේ. load more කියලා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මම create කරපු ඔක්කොම post ටික මෙතන බලා ගන්න පුළුවන්. මෙතන label කරගත්තු විදිය තමයි මේ තියෙන්නේ. ඒ label එකම තමයි යට මේ විදියට මෙන්න මේ තැන් වල තියෙන්නේ convert gmail convert කියලා. ඉතින් මේ විදියට මම post වර්ගයක් හදාගෙන තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ තියෙන මම create කරගත්තු post ටික. ඉතින් මේ post එක මම ඔයගලන්ට open කරලා පෙන්නන්නම්. මම මේ post එක create කරගත්තේ මෙන්න මේ විදියට. ඔයගලන්ට පුළුවන් මේ image එක මෙන්න මෙතන images වලින් insert කරගන්න. upload from computer. ඉතින් මේ image එක ඔයගලන්ට මෙන්න මේ size එකට මේ පේන්න නම් මේකේ යම්කිසි ප්‍රමාණයක් තියෙනවා pixel. අපි මේ photo එක size කරගන්න ඕන. මම ඔයගලන්ට එක කියලා දෙන්නම්. මෙතන තියෙනවා upload from computer. file එකක් අපිට මෙතනින් අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඒකේ size එක මෙන්න මේ විදිහට තමයි අපි හදාගන්න තියෙන්නේ. 361යි 231යි වගේ තමයි මම හදාගන්න තියෙන්නේ. 361ක්
වයිඩ් එකම ඒ වගේම හයිට් එක 231යි පික්සල්. මේ විදිහට හදාගත්තට පස්සේ තමයි අපිට මේක අප්ලෝඩ් කරාම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේක මේ විදිහට අප්ලෝඩ් කරලා සිලෙක්ට් කරලා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඔයගල මෙන්න මේ විදිහට තමයි මේ ඉමේජ් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ ඉමේජ් එක මේ විදිහට star large කියන එකට දාලා මේ විදිහට අප්ඩේට් කරගන්න. එතකොට මේ විදිහට මේ size එකට වෙනවා. ඒක මෙන්න මෙතන landing page එකේ මෙන්න මේ විදිහට size එකෙන් අපිට ඕන size එකෙන් ලස්සනට ඒක හැදිලා තියෙනවා. ඒ pixel ප්‍රමාණයෙන් ඔයගොල්ලෝ මේක අප්ලෝඩ් කරගන්න. ඉතින් මම හදාගත්තු මේ සියලුම post වලට ඒ size එකෙන් තමයි මම image එක insert කරගත්තේ. ඔයගොල්ලන්ට මේ image එක මෙන්න මෙතන click කරලා මේ විදිහට insert කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ content එක create කරන්න අවශ්‍ය සියලුම tools ටික මෙන්න මෙතන උඩ තියෙනවා. ඊළඟට ඔයගොල්ලන්ට මේක label කරගන්න අවශ්‍යයි post එක. ඉතින් මම label තුනක් යටතේ post create කරලා තියෙනවා. websites, convert, Gmails and mails කියලා. විදිහට මම label කරගත්තු ආකාරය මගේ landing page එකේ මට දැක ගන්න පුළුවන්. ඉතින් මම මේ post එක label කරලා තියෙන්නේ මෙන්න මේ websites කියන label එක යටතේ. මෙතන content එකට අදාළ යොදන search description එක ඔයගලන්ට පුළුවන් SEO කරගන්න. ඉතින් අපි කැමති විදිහට මේ template එක අපිට customize කරගන්න පුළුවන්. මම මෙතන AdSense ad unit එකක් දාලා තියෙනවා. ඒක තමයි මේ layout එකේ මම ඔයගලන්ට පෙන්නන්නම්. මෙතන තියෙන මේ gadget එක අපිට මේ විදිහට edit කරගන්න පුළුවන්. මම මෙතනට AdSense වලින් දුන්න HTML script එක දාලා save කරලා තියෙනවා. ඉතින් මෙතන පල්ලෙහාට එනකොට මෙතන තියෙනවා featured category කියලා මෙතන gadget 6ක් තියෙනවා. ඒ section එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම මේකෙන් 3ක් off කරලා මට ඕන විදිහට මේ විදිහට customize කරගෙන තියෙනවා. ඊට පස්සේ මේකේ පහළට එනකොට අපිට ඕන විදිහට මෙන්න මේ footer එක edit කරගන්න පුළුවන්. මේක premium template එකක් ඉඳලා අපිට කැමති විදිහට මේක edit කරගන්න පුළුවන්. මෙතන image එකක් upload කරලා මම මේ ටික මට ඕන විදිහට මේ විදිහට description එකක් දාලා තියෙනවා. අපිට තියෙන footer copyright එකත් මේ ඕන විදිහකට අපිට save කරගන්න පුළුවන් edit කරගෙන. මෙතන තියෙනවා link list එක. මේ අන්තිමට තියෙන link pages අතර මෙතන තියෙන privacy policy disclaimer contact us about කියන එක මේක AdSense approve කරගන්න අවශ්‍යම කරන ටිකක්. ඉතින් මේ ටික හදාගන්න හැටි මම ඔයගලන්ට පස්සේ කියලා දෙන්නම්. යාළුවනේ ඔයගලන්ට මෙන්න මේ side bar එකත් ඔයගලන්ට ඕන විදිහට edit කරගන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ එක තරමක් දික් වෙන හින්දා මම හිතනවා මෙතනින් මේ වීඩියෝ එක අමාර කරන්න. ඉතින් ඔයගොල්ලෝ මගේ මේ වීඩියෝ එකෙන් යම්කිසි දෙයක් ඉගෙන ගත්තා කියලා මම හිතනවා. මගේ මේ වීඩියෝ එක හොඳට like කරන්න. ඔයගලන්ට ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් මගේ මේ වීඩියෝ එකට අදාළ comment section එකෙන් ඔයගලන්ට ඒක ගැන අහලා දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම බලාපොරොත්තු වෙනවා තව ඉදිරියට මේ blog එක සම්බන්ධ වීඩියෝ කීපයක් අරන් එන්න. ඉතින් මගේ මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comments කරන්න, share කරන්න කියලා ඉල්ලා සිටිනවා. මගේ channel එක දැනටම subscribe කරලා නැත්නම් ඔයගලන්ට පුළුවන් bell icon එක click කරලා මගේ channel එක subscribe කරලා තියන්න. ඉතින් සියලු දෙනාටම සුබ දවසක්. ජය වේවා.